හෙලෝ සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා ගෙදර ඉන්න සුරතල් බව්වාලට පෝෂණීය ආහාර වේලක් දෙන්න ඕනේ නම් මේ විදිය try කරලා බලන්න. මම අද මේකට එකතු කරගෙන තියෙනවා වට්ටක්කා, සාලයෝ, හරක් මස් වගේම පලා වර්ගයක්. මම මේකට දාලා තියෙන්නේ ගොටුකොළ. නමුත් මේකට නිවිති කොළ වගේ ඔයාලට එකතු කරගන්න පුළුවන් නම් තවත් හොඳයි. ඒ වගේම හරක් මස් සමග හරක් මස් පීකුදු එකතු කරගන්න පුළුවන් නම් තවත් හොඳයි. ඒ වගේම කහකුඩු ටිකක් එකතු කරගන්න. ලුණු කුඩු දාන්න එපා කෑම එකට. ඒ වගේම එයාලගේ කෑම එක දෙන්න කලින් එයාලගේ පිඟාන හොඳින් හොදලා පිරිසිදුව කෑම එක දෙන්න අනිවාර්යයෙන්ම. ඉතින් මම මේ දෙන කෑම එක එයාලට දෙන්නේ දවල් සහ රැයට. එයාලට උදේට වෙනම මම කෑම එකක් හදා ගන්නවා. ඒක වෙනම වීඩියෝ එකකින් ඔයාලට ගේන්නම්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොඳයි වගේ නම් ලයික් එකක් දාගෙන යමු. සුබ දවසක්.